හයි මඟදාවේ මීට ටික දවසකට කලින් අපේ අතරින් වියෝවිච් මයිකල් ගැම්බ එමට නැත්තං හැමෝම දන්න ඩම්බල්ඩු පරණෙක් කෙන නෙමේ අලුත් එක්කෙන පරණෙක් කරන්න නැති වුණා ගොඩක් කල අලුත් එක්කෙන නැතිවෙච්ච හින්දා යාට ට්‍රිබියුට්ටයක් වෙන විදිහට මොක්කරි යාගේ දැක් රෙප්ලිකේට් කරා හදමයාගේ මැජික් වොන්ඩ් එක මම මේක බොඩි එක හදන යස් කරන්නේ 3D පින්ටිං ඒක නිසා මේකේ බොඩි ඩිසයින් එක මම කෑලි තුනකට හතනවා අප පාට් එකයි ලොව පාට් එකයි මිඩල් පාට් එකයි ඉතිං මේක තියන්නේ මේක හැන්ඩල් එකයි මේක අප පාට් එකයි මේක ඇත්තටම මන් සෙටිමිට දෙකක අභ්‍යන්තර කොහොර ඇත්තින විදිට හදපු සිලින්ඩස් කීපයක් මේක තියෙන්නේ කොඩක් සරල් ඩිසයින්න මේක මිට සෙන්ටිමිට දෙකට ගත්තේ මං කලින් හිත හිටිය යුස් කරන්න Arduino නැනෝ බෝඩ්ඩක් එක මන් දැක්ක විදියට තිබේ මිනිමීට 18ක විත්ත ඇත්තිනවා කියලා ඒකට වඩා විත්තක වැඩි වෙන විදියට මිට ඩිසයින් කරා එකක් හෝල්ඩ් කරන්න ඉන්න පුල හැබැයි අවසනාවට මට Arduino නැනෝ එකක් ගන්න බැරිච්ච හින්දා හොයාගන්න බැරිච්ච හින්ද මං ඒක Arduino මුණ කරේ ඒද මට කොහොමත් වාස්ටික එලිට ගන්න පස්සේ මෙතන තියෙන ඩම්බල්ඩෝගේ ස්ට්‍රක්චර් එක නම් මම ඉන්ටර්නෙට් එකේ හොයාගත්ත එක මේක ඕපන් සෝස් තිබ්බා මම මේකෙත් ලින්ක් ටික පහල දාලා තියෙනවා ඩිස්ක්‍රිප්ෂන් එකේ මේක එනකොට පොඩ්ඩක් ස්කේල් ඩවුන් කරගන්න ඕනේ අපිට මොකද මේක ටිකක් ලොකු සයිස් එකකින් එයා හදපු එක හදලා තියෙන්නේ මේක අපි මිටේ තිබ්බ සෙන්ටිමීටර් 23 ගානට හින්දා මම මේකේ විත් එක වෙනස් කරා එච්චරයි ජස්ට් ස්කේල් ඩවුන් කරලා මම මේක කෙලිම කරේ මිටේ යටපැත්තට ග්ලූ කරන්න තමයි මම ප්ලෑන් කරේ 3D ඩිසයින්ස් ටික මේ විදිහට print වෙන්න දානවා මම මුලින්ම මේ print කරන්නේ ඩම්බල්ඩෝගේ මූණයි මිටේ බොටම් half එකයි ඊට පස්සේ මේ ටොප් half එක එයාගේ එල්ඩර් වොන්ඩ් එකක් නිසා ඇත්තටම එයාගේ කෑලි තුනකට වොන්ඩ් එක තියෙන්න ඕනේ නේද මම මේකේ හැදුවේ කෑලි දෙකකට හින්දා මේකේ කෑලි දෙකක් print කරගන්නවා ඊට පස්සේ මේකේ simple light pattern එකකට මම මේක use කරන්නේ Arduino උන එක මට Arduino Nano එකක් හොයාගන්න බැරි වෙච්ච හින්දා simple ම light pattern එකක් මම මේකේ පාවිච්චි කරේ නිකම්ම direct for loop දෙකක් දාලා පොඩි simple light pattern එකක් ගත්තා ඊට පස්සේ breadboard එකේ set up කරපු light pattern එක මේ විදිහට permanent විදිහට solder කරලා මේ විදිහට LED තුන ගානේ කැරි දෙකක් මම හදාගත්තා ඊට පස්සේ වොන් එකේ අප පාර්ට් එකට ඒවා ෆික්ස් කරා මේ වගේ තමයි පේන්නේ මේකේ ඩයග්‍රාම්ස් ටිකයි කෝඩින් ටිකයි ඔක්කොම මම ඩ්‍රයිව් ලින්ක් එකකට දාලා ඒක ලින්ක් එක මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඒ වගේම කවුරු හරි ඉන්ටරෙස්ටිං කෙනෙක් ඉන්නවා නම් එයාට මොකක් හරි ප්‍රශ්න තියෙනවා නම් ඒක කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. මේක ඇත්තටම මට දවසකින් වගේ කරන්න වෙච්ච හින්දා සමහර මොඩියුල්ස් හරියටම ටැලි වෙන ඒවා මට ගන්න බැරි වුණා. ඉතින් කාඩාරි ෆුල් මේකේ කම්ප්ලීට් සෙටප් එකක් බලා ගන්න ඕන මම මේකේ සෙකන්ඩ් වීඩියෝ එකක් ගන්නම්. මං හිතන් ඉන්නවා නිකන් ඒක ගෙස්චර් වලින් කන්ට්‍රෝල් කරන්න පුළුවන් විදිහවන් දෙයක් හදන්න. ඒකත් ඉන්ටරෙස්ටිං නම් පල්ලෙහා කමෙන්ට් එකක් දාන්න. කාලෙකට කලින් මම මේ channel එක පටන් ගත්තේ ඇත්තටම A level physics වල පාඩම් උගන්වන්න. ඒත් මට හිතුණා ඒක ටිකක්
එකදිකට කරන්න ගොඩක් අමාරු වැඩක් මම මේකෙන් ඒ නිසා කරන්න බැලුවේ අර ඩිස්කවරි සාන්සර වගේ පොඩි DIY සෙටප් සදනයවත් සැරින්සරට ප්‍රසන්ටේට් කරන්න ඔගුලු කැමති නම් පල්ල සබස්ක්‍රයිබ් බට්න ඔබාගෙන නොටිෆිකේෂන් එක ගැව ඔගුලට නොටිෆිකේෂන් සම්බ නයිස්